ඉතින් කොහොමද ඔයාලට ඔන්න අද ගෙනල්ලා තියෙන්නේ 13,500ක ඩෙලිවරි එකත් එක්කම මගෙන් ගියපු ලොකුම ලොකු ඕඩර් එකක්. ඉතින් මේක අපිට බාර දුන්නේ ඊශ්‍රායල් වල ඉන්න හස්බන්ඩ්ගෙන් ලංකාවේ ඉන්න එයාගේ වයිෆ්ට තමා මේ හැම ගිෆ්ට් එකක්ම අපෙන් ගියේ. ඉතින් ඒ කස්ටමර් අපෙන් ඕඩර් කරලා තිබ්බා මං ඔයාලට කියන්නම්. ඉස්සල්ලාම අපෙන් ඕඩර් කරලා තිබ්බේ මෙන්න මේ හුස්ම ගන්න ටෙඩියා. ඉතින් මෙයා බැටරි තුනක් එක්ක එන්නේ. බැටරි තුනත් එක්කම ඔයාලට 2990ට අපෙන් ගන්න පුළුවන්. ඒ වගේම hot and cool water bottle එක මේක රුපියල් 980යි වෙන්නේ ඔයාලට. ඉතින් මේකත් අපේ ස්ටොක් එකෙන් ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම ලයිට් පත්තු වෙන බනි ඉයරින්ග්ස් බනි ඉයර් දෙක අපෙන් ඔයාලට ගන්න පුළුවන් බනි හැට් එක. මේකේ ප්‍රයිස් එක වෙන්නේත් රුපියල් 1500ක් විතරයි. ඒ වගේම මේ තියෙන්නේ අපි ගාව තියෙන හයි ක්වොලිටි හොට් වෝටර් බෑග් එක. මේ හොට් වෝටර් බෑග් එකත් ඔයාලට ගන්න පුළුවන්. තව එක හොට් වෝටර් බෑග් එකක් තියෙනවා ඒක මිලෙන් අඩුයි. කැමති අයට ඒක ගන්නත් පුළුවන්. ඒක වෙන්නේ 375යි. එතකොට මේ හොට් වෝටර් බෑග් එක වෙන්නේ රුපියල් 1500යි. ඒ වගේම තව ඩබල් සිප් තියෙන පර්ස් එකක් ඒ කස්ටමර් අපෙන් ඕඩර් කරා. ඉතින් මේක මං කිව්වනේ ඔයාලට කස්ටමයිස් ගිෆ්ට් බොක්ස් එකක්. ඒ වගේම මේකේ ප්ලේන් බෝල් බෑන්ඩ් සෙට් එකක් තියෙනවා. බෝල් බෑන්ඩ් 20ක් තියෙනවා. එක බෝල් බෑන්ඩ් එකක් වෙන්නේ රුපියල් 15ක් විතරයි. ඒ වගේම කියුට් නෝට් බුක් එකක් තියෙනවා. ඒ වගේම මේ විදිහ ලස්සන බෝ හියර් ක්ලිප් දෙකක් තියෙනවා. ඉතින් අපෙන් ඒ කස්ටමර් ඉල්ලපු අයිටම්ස් තමා අපි ඒකට ඇඩ් කරේ. ඒක 150යි. එතකොට නෝට් බුක් එක ඇවිල්ලා 880යි. පර්ස් එක ඩබල් සිප් පර්ස් එක තියෙන එක 750යි. ඒ වගේම මෙන්න මේ ටියුලිප් ෆ්ලවර් දෙකක් තියෙන හෙයා පුල් බෑන්ඩ් එකත් අපි ගාව තියෙනවා. මේක වෙන්නේ 150යි. ඒ වගේම ඇන්ග්‍රි බර්ඩ් ඉන්න කී ටැග් එකක් තියෙනවා. ඒකේ ටැග් එක වෙන්නෙත් ඔයාලට රුපියල් 150යි. ආයෙ මං ඉස්සෙල්ලා පෙන්නපු රෝස පාට ස්ක්‍රන්චි එක රුපියල් 80යි. ඒ වගේම මේ ෆ්ලෆි බෝල් බෑන්ඩ් දෙකක් ඕඩර් කරලා තිනවා. ඒ දෙකම 150යි. ඒ වගේම මස්කාරා එක උනේ 280යි. ඒ වගේම මිනි හෙයා ක්ලිප් අරලිය හෙයා ක්ලිප් හයක් තියෙන සෙට් එක 200යි. ඒ වගේම මේ ස්ටිච් ඉන් හයිලයිට් සෙට් එකත් අපි ගාව තියෙනවා. ඉතින් ඒ හයිලයිට් සෙට් එක වුණේ රුපියල් 550යි. ඒ හයිලයිට්ස් වලට ඔයාලට ඇතුළට ඒවා ඉවර වුණාම ආපහු ඉන්ක් පුරවන්න පුළුවන් කඩෙන් ඔයාලට අරගෙන. ඒ වගේම මෙන්න මේ දවස්වල වයිරල් යන ඕකිඩ් ෆ්ලවර් හෙයා ක්ලිප් දෙකත් ඒ කස්ටමර් අපෙන් රික්වෙස්ට් කරා. ඒ වගේම මෙන්න මේ පෑන ඒකත් අපෙන් රික්වෙස්ට් කරා. ඒක ඇවිල්ලා 120යි. ඕකිඩ් ක්ලිප් එකක් වෙන්නේ රුපියල් 150යි. ෂයින් ලුක් එකේ තියෙන අරලිය හෙයා ක්ලිප්ස් දෙකක් ඇඩ් වුණා. ඒකෙන් එක ක්ලිප් එකක් වෙන්නේ 100යි. ඒ වගේම මෙන්න මේ ප්ලේන් කලර් රිබන් බෝල් බෑන්ඩ් පහක් ගත්තා. ඒක එකක් 60යි වෙන්නේ. ඒ වගේම තවත් ෆ්ලෆි බෝල් බෑන්ඩ් එකක් ඒක 75යි. මෙන්න මේ පෙන්නපු බටර්ෆ්ලයි හෙයා ක්ලිප් එක උනේ රුපියල් 80යි. ඒ වගේම මේ ෆ්ලෆි හෙලෝ කිටි ඉන්න බෝල් බෑන්ඩ් දෙකට 240යි. එකක් 120යි. ආයෙ මේ වගේ බේස්ලට් එකක් ගත්තා. ඒක 150යි අපි ගාව. ඒ වගේම මේ ඉයරින්ග්ස් ජෙට් සෙට් දෙකක් ඔයාලට සෙට් එක ඉයරින්ග්ස් දෙකක් ඔයාලට ගන්න පුළුවන් රුපියල් 50යි වෙන්නේ මේ සෙට් එකක්. ඉතින් මේකත් මේ බේස්ලට් එකත් පීච් කලර් හාට් තියෙන එකක්. ඒකත් රුපියල් 200යි වුණේ. ඉතින් මෙන්න මේ කස්ටමර් මේ ටික තමා අපෙන් ඕඩර් කරගත්තේ. ඔයාලටත් පුළුවන් අපෙන් මේ විදියට ලස්සන ගිෆ්ට් බොක්ස් එකක්.